අතරමැද බඩගින්නට මෙල්ස් අද මෙල්ට්ස් හදමු. ගෙදරම මෙල්ට්ස් හදන්න ඔයත් වීඩියෝ එක සේව් කරගන්න. ඉන්ග්‍රීඩියන්ට්ස් ටික පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. මුලින්ම අපි ඩෝ එක අනා ගන්නවා පාන් පිටි, ලුණු, ඊස්ට්, වතුර එකතු කරලා. ඊළඟට අත තද කරන්නේ නැතුව විනාඩි 10ක් විතර අපි මේ ඩෝ එක නීට් කර ගන්නවා. විනාඩි 6ක් 7ක් විතර ගියාට පස්සේ ඔලිව් ඔයිල් පොඩක් එකතු කරලා අපි ආපහු අපේ ඩෝ එක නීට් කර ගන්නවා. ඒ විදිහට ඔලිව් ඔයිල් එකතු කරාම අපේ ඩෝ එකේ ෆ්ලේවර් එක තවත් වැඩි වෙනවා. දැන් අපි අපේ ඩෝ එක ඩබල් සයිස් වෙනකන් රෙස්ට් වෙන්න තියලා අපේ ෆිලිං එක හදාගමු. ලුණු, තක්කාලි, මාළු මිරිස් මම ටිකක් ලොකුවට තමයි කපාගන්නේ. චිකන් ටික හොඳට කුක් වුණාට පස්සේ කෑලි මිරිස්, ගම් මිරිස්, ලුණු, බබකියු සෝස් එකතු කරලා අවසානයේ එළවලු ටික එකතු කරන්න. එළවලු ටික අපි වැඩි කුක් වෙන්න දෙන්නේ නැහැ. මේ විදිහට ටිකක් අමුවට ගන්න. ඩබල් සයිස් වෙච්ච ඩෝ එක තව විනාඩි 5ක් 6ක් අපි නීට් කරගන්න ඕනේ. මෙන්න මේ වෙලාවේදී මතක ඇත ඔයාගේ oven එක ප්‍රීහීට් වෙන්න දෙන්න. දැන් ඔයා කැමති ප්‍රමාණයට බෝල වෙන් කරගන්න. අපි මේ ඩෝ එක තුනි කරගන්නේ මේ විදිහට අතින් ඇදලා. එතකොට මේකේ යා බබල්ස් විනාශ වෙන්නේ නැතුව ලස්සනට ක්‍රස්ට් එකට අපිට මේක බේක් කරලා ගන්න පුළුවන්. මේ පෙන්නන විදියට ඔයාට පුළුවන් තක්කාලි සෝස් හරි තක්කාලි පේස්ට් හරි එහෙම නැත්නම් පීසා බේස් එක හරි පාවිච්චි කරන්න. ඊට පස්සේ අපේ ෆිලිං එක චීස් එකතු කරලා මේ විදිහට නමාගෙන ප්‍රීහීට් කරගත්ත oven එකේ විනාඩි 30ක් 35ක් මේක බේක් කරගන්න තමයි තියෙන්නේ. ගෙදර තියෙනවා නම් ඉතාලියන් සීසනින් එහෙම නැත්නම් ඔරිගානෝ ටිකක් එකතු කරන්න බේක් කරන්න කලින් හරියට මං කරා වගේ. හැබැයි ඒක ඔප්ෂනල්. දැන් ඔයාට පුළුවන් ගෙදරම රස මෙල්ට්ස් රස බලන්න. වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ වලට මම ෆලෝ කරලා තියාගන්න. ගෙහින් එන්න සුබ දවසක්. අතරමැද බඩගින්නට මෙල්ස්